හලෝ, මං ආව ඔයගොල්ලන්ට දෙයක් කියන්න. මේ වෙනකොට මගේ නිවුස් එකක් යනවා, හැබැයි වැරදි විදිහට. තාම මේකේ කේස් එක ඉන්වෙස්ටිගේෂන් එක යන නිසා මට හරියටම හරිම කතාව ඔයගොල්ලන්ට කියන්න විදියක් නෑ. හැබැයි මම ඉක්මනටම මේක ඉවරයක් වෙච්ච ගමන් ඔයගොල්ලන්ට ඇත්ත කතාව මොකද්ද කියන එක කියන්නම්. එහෙම නිවුස් එකක් ආපු පළියට ඒකේ ඇත්ත නැත්ත දන්නේ නැතුව කිසිම කෙනෙක් ෂෙයා කරන්න එපා. මොකද මම මගේ නම කැත කරන්න මේ කරලා තියෙන දේට මම ලීගල් ඇක්ෂන් අරගෙන තියෙන්නේ. මේ මාලය මම කාගෙන්වත් ඉල්ලගත්ත එකක්වත්, කාගෙන්වත් හොරකම් කරපු එකක්වත්, මම ආසාවට දාන් ඉන්න කියලා ඉල්ලගත්ත එකක්වත් නෙවෙයි. පුද්ගලයා තමයි බානුක රාජපක්ෂ. බානුක රාජපක්ෂ එයාගේ අත් දෙකෙන්ම මගේ බෙල්ලට දාපු මාලයක්. මං ගැන කන්සර්න් වෙලා මට කෝල් කරපු අයට, මට මැසේජ් කරපු අයට ගොඩාක් ස්තුතියි ඔයගොල්ලෝ හැමෝටම. සහ මේ නිවුස් එක ෂෙයා කරන්න කලින් මට කතා කරලා මේක ඇත්තද කියලා අහපු කට්ටියට ගොඩාක් පිං, ගොඩාක් ස්තුතියි. මට ටික දවසක් දෙන්න. මම මේ නඩුව ඉවර වෙච්ච ගමන් ඔයගොල්ලන්ට මාධ්‍ය ප්‍රකාශනයක් කරන්නම්. මෙතන ඇත්තටම සිද්ධ වුණේ මොකද්ද කියන එක.